සුබ දවසක් ඔයාල හැමෝටම. ඔන්න මං අද කතා කරන්න යන වෙනස්ම වැදගත් මාතෘකාවක් ගැන. ඉතින් ඔයාලා පොඩ්ඩ වගේම ලොකු අය කන්න කැමති නැති දෙයක් තමයි පලා වර්ග. ඉතින් මේ පලා වර්ග කියන්නේ ගොඩක්ම ගුණදායක වගේම අපිට අපේ ශරීරයේ ලේ වැඩෙන්න ආහාරයට ගන්න සුදුසුම දෙයක්. ඉතින් මේ පලා වර්ග විදිහට ඔයාලා මුගුණු වැනි ගොටු කොටු පොල වගේ දේවල් සම්බෝල ඒ වගේම මැල්ලුම් හදලා ආහාරයට ගන්න ඕනේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කවුරුත් මේ කන්න අකමැති මැල්ලුම ගොඩක්ම රසවත් විදිහට ගුණය පැහැය ආරක්ෂා කරගෙන කොහොමද පහසුවෙන්ම හදාගන්නේ කියලා. ඉතින් ඔයාලගේ පොඩ්ඩන්ට මේක ගොඩක්ම ගුණදායකයි අයලා ආසාවෙන් කයි දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න විදයම වීඩියෝ එක. ඉතින් මුලින්ම ඔයාලා ඔයාලගේ පලා මිටිය. ඉතින් මං අද මුගුණ වෙන්න මැල්ලුමක් තමයි හදන්න යන්නේ ගොඩාක්ම රසවත් විදිහට. ඉතින් පොඩ්ඩ ආසාවෙන් ඉල්ල ඉල්ලකයි අනිවාර්යෙන්ම හදලා බලන්න. ඉතින් මං අද මේක හදන්න යන්නේ දර ලිපේ. ඒ වගේම මැටි භාජනයක් තමයි මං අද භාවිතා කරන්නේ. ඉතින් ඕලත් මේ පියවර ඒ භාවිතා කරන දේවල් ඒ විදිහටම කරලා බලන්න. දර ලිපේ කෑමුණ ගොඩ රහයි කියලා අහලා ඇති. ඉතින් ඕලා ගෑස් ලිප පාවිච්චි කරනවා නම් ඒකේ වුණත් කමන්නේ. මං අද හදන්නේ දර ලිපේ. ඉතින් බලමු කොහොමද මේක රසවත් විදිහට ගුණය පැහැය ආරක්ෂා කරගෙන මනින්ම විනාඩියෙන් වගේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලා ඔයාලගේ පලා මිටිය මුගුණ මිටිය හොඳින් තෝරගෙන, කියන්නේ පණුවෝ ඉන්න පුළුවන්, ඔයාලා මෝරපු කොටස් කඩලා ඉවත් කරලා හොඳින් පිරිසිදු කරගන්න ඕනේ. ඉතින් ඔයාලා ඕනම පලා වර්ගයක් කොළ වර්ගයක් පිරිසිදු කරගන්නකොට මුලින්ම ඔයාලා හොඳට තෝරලා ඔයාලා ලුණු වතුරේ මුලින්ම සාමාන්‍ය ඇල් වතුරෙන් සෝදලා ඊට පස්සේ ලුණු වතුර මිශ්‍ර ජලයට එකතු කරලා ඔයාලගේ කොළ ටික විනාඩි 10ක් විතර ඒ ලුණු වතුරේ පෙඟෙන්නට තියන්න ඕනේ. ඉතින් ලුණු මිශ්‍ර වතුරේ පලා වර්ග කොළ වර්ග තිබෙනකොට ඒ වගේ තියෙන අහිතකර දේවල්, කියන්නේ රසායනික ද්‍රව්‍ය අන්තර්ගත වෙලා තියෙනවනම්, ඉතින් කඩේ විකුණන්න තියෙන පලා මිටියක් ගේනවනම් ඒවට විවිධ දේවල් ඉසින්න පුළුවන්. ඒ කියන්නේ මැලවෙන්නේ නැති වෙන්න විවිධ රසායනික ද්‍රව්‍ය එකතු කරලා තියෙන්න පුළුවන්. ඒ වගේම ඔය අනවශ්‍ය කුණු කාණු වගේ තැන්වලින්වත් මේවා කඩා ගන්න පුළුවන්. ඉතින් මේ කොහොම වුණත් ඔයාලට මේවා හොඳින් පිරිසිදු කරගන්න, ඒ වගේම චුටි සත්තු හැට නොපෙනෙන සත්තු ඉන්න පුළුවන්, කෘමීන් ඉන්න පුළුවන්. ඉතින් මේවා අහිත කර වෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ලුණු වතුරෙන් විනාඩි 10ක් විතර පොඟවලා තියලා පලා මිටිය පිරිසිදු කරගන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඕනම පලා වර්ගයක් කොළ වර්ගයක් මේ විදිහට පිරිසිදු කර ගැනීම ගොඩක්ම හිතකරයි. ඉතින් ඔයාලා මේ විදිහට ලුණු වතුරේ විනාඩි 10ක් විතර තියලා ඊට පස්සේ කොළ මිටිය නැවත ඇල් වතුරෙන් සෝදා හැරගන්න ඕනේ. හරි, ඊට පස්සේ ඔයාලා මේ කොළ ටික හොඳින් වතුර බේරෙන්නට තියන්න ඕනේ. ඉතින් වතුර ටික බේරෙන්න තියලා ඔයාලට චූටියට මේක ලියා ගන්න, චූටියට කපා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඒ සඳහා අවශ්‍ය පොල්, ඒ වගේම පොල් ගා ගන්නකොට ඔයාලා පොල්වල පොල් කට්ටේ අඩිය කොටසේ, කියන්නේ දුඹුරු පාට කොටස් ගා ගන්න හොඳ නැහැ. ඉතින් මේවා කටු පොල් කියලා හඳුන්වනවා. මේවා ශරීරයට ගොඩක් අහිතකරයි, පොඩ්ඩන්ට ගොඩක්ම අහිතකරයි. මේ වගේ පිළිකාකාරකයක් විදිහට ක්‍රියා කරන්න පුළුවන්. ඉතින් ඒක නම් සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට පස්සේ පොල්, ඒ වගේම රතු ලුණු, ඒ වගේම ලුණු හා අමු මිරිස් මිශ්‍ර කරලා ඔයාලට තියෙන මිරිස් කොච්චි මිරිස් වුණත් කමන්නේ, ඔයාලගේ කැමැත්ත පරිදි මේ මැල්ලුම හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මැටි මුත්‍ති මැටි වරඳක් ලිපේ තියලා ඒක රත් වෙන්න හැරලා හොඳින් රත් වෙන්න තියන්න ඕනේ. හොඳින් රත් වෙන්න හැරලා මුලින්ම ඒකට අබ ටිකක් එකතු කරගන්න ඕනේ. අබ ටිකක් එකතු කරලා, ඒ කියන්නේ සෝදාගත් අබ එකතු කරලා හොඳින් බැදෙන්නට හැරලා ආටේ මුත්‍ති එහෙම ලිපේ තියෙනකොට මෙය කුඩාවට මම දැන් පෙන්වන ආකාරයට කුඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ
ඔයාලගේ මැල්ලුන් ටික කියන්නේ ඔයාලා සකස් කරගත් මැල්ලුන් මිශ්‍රණය මේකට එකතු කරලා විනාඩියක් විතර කලවම් කරන්න කිසි විටකත් වහන්න එපා හොඳින් කලවම් කරගන්න ඉතින් මෙහෙම දැන් වලඳ හොඳට රත් වෙලා තියෙන්නේ ඉතින් අනිවාර්යයෙන්ම ඇටි මුට්ටියක් පාවිච්චි කරන්න එක ගොඩක්ම සෞඛ්‍යයට හිතකරයි ඉතින් මම ඊගෙන වීඩියෝ එකක් කරලා තියෙනවා ඉතින් ඒ වීඩියෝ බලන්න කොහොමද සෞඛ්‍ය ආරක්ෂිත විදිහට ආහාර පිළියෙල කරගන්නේ මොනවාද අහිතකර රසායනික දේවල් අපිට ශරීරයට එකතු වෙන ඉතින් ඒ වීඩියෝ කෝල අනිවාර්යයෙන්ම බලන්න වීඩියෝ දෙකක් මම කරලා තියෙනවා පළවෙනි සහ දෙවෙනි කොටස් විදිහට ඉතින් ඊට පස්සේ ඔයාලා මේක හොඳින් කලවම් කරලා විනාඩියක් විතර තියලා ලිපේ තියෙනකොට දෙපැත්ත හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් විනාඩියක් විතර තියලා ලිපෙන් බා ගන්න ඕන. ලිපෙන් බාගෙන ඉවර වෙලා ඔයාලා මේක වෙන භාජනයකට අස් කරගන්න. අස් කරලා මේක ටිකක් නිමෙන්නට හරින්න ඕනේ. චුට්ටක් නිමෙන්නට හැරලා අනිවාර්යයෙන්ම දෙහි බින්දු කිහිපයක් එකතු කරගන්න. ඉතින් මේක අනිවාර්යයෙන්ම කරන්න. එතකොට මේ වගේ තියෙන ගුණය ආරක්ෂා වෙනවා. දැන් ඔයාලට මේ කොළ පැහැයත් ආරක්ෂා කරගෙන ඒ වගේම රසයක් තියෙන හොඳට අබ එකතු කරලා තියෙන නිසා ඉතින් රසය ගුණය පැහැය ආරක්ෂා කරගෙන ඔයාලට මේ විදිහට මැල්ලුමක් හදාගන්න පුළුවන්. ඉතින් පොඩ ගොඩක් ආසාවෙන් කනවා. ලොකු අයත් එහෙමයි. ඔයාලා මේක කරලා බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කවලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ගොඩක් ගුණදායක ආහාරයක් ගැන තමයි මම අර කිව්වේ. ඉතින් මගේ අනිත් වීඩියෝත් බලන්න. මම අද වෙනස් වීඩියෝ එකක් කළේ. මම කරන්නේ ගර්භණී අම්මලාට වගේම ගර්භණී වීමට ආසාවෙන් ඉන්න අයට ඒ වගේම චූටි පය පැටවෙන්න ඉන්න අයටත් වැදගත් වීඩියෝ. ඉතින් දිගටම මගේ channel එකත් එක්ක ඉන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, ඔයාලගේ අදහස් පහලින් comment කරගෙන යන්න, ඒ වගේම share කරන්න. දිගටම මගේ channel එකත් එක්ක ඉන්න. ඉතින් ඔයාලා හැමෝටම යහපතක්ම වේවා.